Amila bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනාම බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලට කියලා දෙන්න හදන්නේ Fiverr හරහා කොහොමද ඔයාලා මුදල් උපයන්නේ කියන එක ගැන කතා කරන්න. ඉතින් ලංකාවේ මෙන්ම ලෝකේ ගොඩක් තැන්වල මේ Fiverr affiliates ක්‍රම මගින් ගොඩක් අය මුදල් හම්බ කරනවා. ඉතින් ලංකාවේ ගොඩක් දෙනෙක්ට වැදගත් වෙනවා. මොකද ලංකාවේ මේ පවතින ආර්ථික මට්ටමත් එක්ක ගොඩක් අය අන්තර්ජාලයෙන් මුදල් හොයන්න පෙළඹෙනවා. ඉතින් අති සාර්ථක ක්‍රමයක් තමයි මේ Fiverr affiliates කියන්නේ. එතකොට මේක කරන්න මොකක් හරි ස්කිල් එකක්. එහෙම නැත්නම් ඔයාගේ දක්ෂතාවයක් තියෙන්න ඕනේද? කිසිම ස්කිල් එකක් ඕනේ නැහැ. zero skills. ඉතින් අතන මේක කරන්න තියෙන්නේ මොකක්ද කියලා දැන් අපි කතා කරමු. ඊට කලින් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා Amila Bro YouTube channel එක subscribe කරන්න. ඉතින් කොහොමද Fiverr affiliates වලින් මුදල් හොයන්නේ? ඉතින් අපි Fiverr site එකට ගියොත් එහෙම මේකේ gigs ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ ඉතින් මෙතනදී නොයෙකුත් වැඩ තමයි මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. logo design කරන අය ඉන්නවා, brand style guide, ඒතකොට digital marketing කරන අය ඉන්නවා, writing translate, video animation, music and audio, programming, business, lifestyle. ඉතින් මේ විදිහට ගොඩක් වැඩ කරලා දෙන freelancers ලා තමයි මෙතන ඉන්නේ. ඉතින් මේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ ඒවයි gigs. එතකොට මෙයාලා මේ කරන වැඩ අපි ලව්ව මේක ප්‍රොමෝට් කරනවා. ඒ කියන්නේ අපි මේගොල්ලන්ට වැඩ අරගෙන දෙනවා. ඉතින් මේ වැඩ අරගෙන දුන්නාම අපිට මේ Fiverr company එකෙන් අපිට commission එකක් ගෙවනවා. ඉතින් මේකට තමයි Fiverr affiliate program කියන්නේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ commissions කොහොමද අපිට ගෙවන්නේ කියලා. මේ Fiverr Pro කියන එකට Pro service වලට $150ක commission එකක් හම්බ වෙනවා. ඒ වගේම industry and product design, data science, mobile apps, e-commerce development මේවට අපිට $50ක commission. ඒ වගේම website builders, CMS මේ $40ක commission එකක්. e-commerce products, videos, 3D products, animation, logo maker මේකට $30ක් හම්බ වෙනවා. ඒකට illustrations, gaming, article and blog post වලට අපිට $25ක් හම්බ වෙනවා. එතකොට all other categories වලට අපිට 15ක් හම්බ වෙනවා. ඉතින් පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා. ඒ link එක click කරලා ඔයාලට පුළුවන් Fiverr affiliates වල register වෙන්න. අපි දැන් බලමු කොහොමද Fiverr affiliates වල register වෙලා සල්ලි හොයන්නේ කියලා. පල්ලෙහා description එකේ link එක දාලා තියෙනවා. right පල්ලෙහා තියෙන link එක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ start earning now කියන එක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆෝරම් එකක් එනවා fill කරන්න. ඉතින් බොහොම පහසුවෙන් ඔයාගේ first name එක, වගේම last name එක, ඔයාගේ email address එක, වගේම user name එක, password එක දීලා නැවතත් ඒ password එකම මෙතනට දෙන්න. ඊට පස්සේ account type එක මෙතනදී අහනවා private ද company ද කියලා. ඉතින් අපි මෙතන සාමාන්‍යයෙන් දෙන්නේ private කියන එක දෙන්න. එතකොට do you have a main source traffic? ඔයාට මේකේ traffic එක ගන්න ඔයාගේ මොකක් හරි ප්‍රධාන source එකක් තියෙනවද කියලා අහනවා. ඉතින් YouTube අපි yes දෙමු මෙතනට. එහෙම තියෙනවනේ yes දෙන්න. එහෙම නැත්නම් no දෙන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාට පුළුවන් traffic source එකක් තියෙනවනම් මේක yes කියන එකට දීලා ඔයාගේ YouTube තියෙනවනම් YouTube channel එක දෙන්න. එහෙම නැත්නම් ඔයාගේ TikTok තියෙනවනම් TikTok දෙන්න. එහෙම නැත්නම් Facebook තියෙනවනම් Facebook URL එක දෙන්න. right ඊට පස්සේ මෙතනදී ඔයාගේ country එක අහනවා. මෙතන country එක දෙන්න. ඒ වගේම මෙතනින් ඔයාගේ language එක අහනවා. මෙතන English තියන්න. ඒ වගේම ඔයාට Skype address එකක් තියෙනවානේ. Skype එක දීලා next දීලා ඔයාට මේකේ register වෙන්න පුළුවන් බොහොම පහසුවෙන්ම. ඉතින් register වුණාට පස්සේ මොකක්ද කරන්න තියෙන්නේ කියලා අපි දැන් බලමු. right මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් එන්නේ register වුණාට පස්සේ තියෙන dashboard එක. ඉතින් මෙතනදී dashboard එක marketing tools, reports, payment, earning reports මේ විදිහට commission plan ගොඩක් ඒවා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද වැඩ start කරන්න කියලා. ඉතින් මෙතනදී මම අර කලින් කිව්වාගේ අපිට මේ gigs promote කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාගේ gigs එකක් කරහා ගිහිල්ලා කවුරු හරි කෙනෙක් මොකක් හරි වැඩක් කරගත්තොත් එහෙම ඔයාට මෙතනදී commission එකක් එනවා. ඉතින් ඒක තමයි මේකෙදි සරලවම සිද්ධ වෙන්නේ. ඉතින් අපි බලමු අපි ඒක කොහොමද කරන්න කියලා. ඉතින් website එකෙන් ගිහිල්ලා ඔයා මෙතන Fiverr කියලා මේ විදිහට search කරන්න. ඉතින් Fiverr කියලා search කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට www.fiverr.com එකේ එනවා මෙන්න මේ විදිහේ link එක. ඉතින් ඒක උඩ මේ විදිහට touch කරන්න. touch කරාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් find the perfect business කියලා මෙතන පෙන්නනවා. ඒ වගේම පල්ලෙහාන් ඔයාට මෙතනදී මේ විදිහට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාට පුළුවන් මේ පල්ලෙහාට ගියාට පස්සේ බලන්න මේ graphic designing, digital marketing ඉන්නේ කැමති category එකක් ඔයාට මෙතනදී select කරලා promote කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. හොඳ seller කෙනෙක්ව ඔයා මෙතනදී තෝරගන්න ඕනේ. ඉතින් මේකෙදි වැදගත් වෙනවා සෙලව සිලෙක්ට් කර ගැනීමේදී මේ තියෙන view rank එක ඔයාලට බලා ගන්න පුළුවන්. rank හොඳ top seller කෙනෙක්ව ගන්න මේ 5.0 4.9 ඒ වගේ seller කෙනෙක්ව තෝරගන්න. දැන් උදාහරණයක් විදිහට
මම මෙන්න මෙතනදී මෙන්න මේ I will promote your Instagram or Facebook social media marketing කරන කෙනෙක් ඉන්නවා. ඉතින් එයාව මම මේ විදිහට select කරගන්නවා. select කරාට පස්සේ මේ gig එක මම කොහේ හරි මේ link එක share කරන්න දානවා. එක්ක YouTube එකේ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් Instagram එකේ වෙන්න පුළුවන්, Facebook එකේ වෙන්න පුළුවන්, තමන්ගේ website එකේ වෙන්න පුළුවන්. ඉතින් මම මේ දාන link එක click කරලා ගිහලා කවුරු හරි වැඩක් කරගත්තොත් ඔයාට මෙතනදී commission එක හම්බ වෙනවා. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. ඔයාට මේ උඩින් link එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ link එකේදී ඔයා මේක copy කරගන්න ඕනේ. මේ context කියලා මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන. ඒ context කියන එකෙන් අනිත් පැත්තට තියෙන වම් අත පැත්තට මේ විදිහට මේක copy කරගන්න. ඔක්කොම link එක copy කරන්න එපා. මේ question mark එකත් එක්ක context කියන එක පටන් ගන්නවා. මේ question mark එකත් එක්ක ඔයාට පුළුවන් වම් අත පැත්තට මේ විදිහට දීලා මේක copy කරගන්න. right phone එකෙන් ගියත් මේ විදිහට තමයි කරන්නේ. copy කරලා ඉවරලා යන්න වගේ dashboard එකට ගිහලා මෙතන marketing tools කියලා option එකක් තියෙනවා. ඒක උඩ click කරලා ඔයා මෙතන දෙන්න ඕනේ default and deep link කියන එක. මෙන්න මේක click කරගන්න. click කරලා ඉවරලා ඔයාට මෙතන දකුණු අත පැත්තෙන් බලා ගන්න පුළුවන් LP URL කියලා එකක් තියෙනවා. මේක උඩ මේ විදිහට click කරලා ඔයාගේ link එක අර copy කරගත්ත link එක paste කරන්න. paste කරලා ඉවර වෙලා ඔයා මෙතන හරි ලකුණ දෙන්න. හරි ලකුණ දුන්නට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට දිග link එකක් එනවා. ඉතින් මේ link එක ඔයා මේ විදිහට මේ Fiverr CPA හෝ Fiverr hybrid Fiverr learn මේ කැමති එකක් ඔයාට select කරගන්න පුළුවන්. ඉතින් Fiverr CPA කියන එක අපි මේ විදිහට select කරලා ඔයාට හැකියාව තියෙනවා මේක කොහේ හරි share කරන්න. ඉතින් මේ link එක copy කරලා අපි පොඩ්ඩක් test කරන්න paste කරලා බලමු මේ link එකට යනවාද කියලා. ඔව්. ඉතින් කවුරු හරි කෙනෙක් මේ link එක උඩ click කරලා මේ විදිහට continue කරලා මෙයාගෙන් වැඩක් කරගත්තොත් එහෙම ඔයාට මෙතනදී commission එක හිමි වෙනවා. ඉතින් මේ විදිහට ඔයාට ඕන තරමක් මෙතනදී share කරගන්න හැකියාව තියෙනවා. හරි. දැන් බලමු එහෙනම් අපි කොහොමද මේකේ share කරන්නේ publish කරලා වැඩිපුර සල්ලි හොයන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට සමහරක් කෙනෙක් YouTube channel එකක් නැති වෙන්න පුළුවන්, website එකක් නැති වෙන්න පුළුවන්, Facebook නැති වෙන්න පුළුවන්. ඉතින් බය වෙන්න එපා. මම කියන්නම් කොහොමද ඒක කරන ක්‍රමය කියලා. ඉතින් ගොඩක් දෙනෙක් use කරන දෙයක් තමයි මේ YouTube කියන්නේ. ඉතින් YouTube හරහත් අපිට මේ gigs promote කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් YouTube එකට ගිහිල්ලා ඔයාට මෙතනදී දැන් ඔයා බලාපොරොත්තු වෙන ඔයා ප්‍රොමෝට් කරන බලාපොරොත්තු වෙන උදාහරණයක් විදිහට අපි හිතමු වෙබ්සයිට් ඩෙවලොප්මන්ට් තමයි ඔයා මෙතනදී ප්‍රොමෝට් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වෙබ්සයිට් ඩිසයින් කියලා මේ විදිහට සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ ඔයාට ගොඩාක් වීඩියෝස් එනවා. නමුත් මේ හැම වීඩියෝ එකක්ම ඔයාට මෙතනදී ප්‍රොමෝට් කරගැනීමේ හැකියාවක් නැහැ. මොකද හේතුව තමයි මේකේ ලයිසන්ස් තියෙනවා. ඒ අදාළ කෙනාට ලයිසන්ස් තියෙනවා. එහෙම නැත්නම් කොපිරයිට් වදිනවා. හැම වීඩියෝ එකක්ම දාන්න බෑ. ඉතින් ඒක නිසා අපිට ඔප්ෂන් එකක් මෙතන තියෙනවා ෆිල්ටර්ස් කියලා. අපි මොකක් හරි සර්ච් කරාට පස්සේ YouTube එකේ ඒකට ක්ලික් කරලා ඉවරලා ඔයා මෙතනදී දෙන්න ඕනේ මේ Creative Commons කියන එක තමයි දෙන්න ඕනේ. මේ Creative Commons කියන එක දුන්නාට පස්සේ ඔයාට මෙතනදී use කරන්න පුළුවන් free videos ගොඩාක් එනවා. ඉතින් මේ හැම වීඩියෝ එකක්ම ඔයාට use කරන්න පුළුවන්. මේවට මොනිටයිසේෂන් උනත් දාගන්න මේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා ඩිස්ක්‍රිප්ෂන් එකේ අර gig එකේ link එක දාන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේක ප්‍රොමෝට් කරගැනීමේ හැකියාවක් ඔයාට තියෙනවා. ඉතින් බලන්න මේ Creative Commons වීඩියෝ තමයි හැම එකක්ම තියෙන්නේ. මම නිකන් මේ විදිහට මේක පොඩ්ඩක් ක්ලික් කරලා පෙන්නන්නම් ඔයාට. right ක්ලික් කරාට පස්සේ ඔයාට බලන්න පුළුවන් මේක පල්ලෙහාට ගියොත් මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් ලයිසන්ස් වල Creative Commons attribute කියලා මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් reuse කරන්න පුළුවන් කියන එක තමයි මේකේ තියෙන්නේ. ඒක මේ වීඩියෝ එක ඔයාගේ YouTube channel එකක උනත් දාන්න පුළුවන් කියන එක තමයි මේකෙන් කියන්නේ. ඉතින් එහෙම වීඩියෝස් ඔයාට පුළුවන් ඕන වීඩියෝ එකකට දාන්න. ඉතින් වෙබ්සයිට් ඩිසයින් කරන කෙනෙක්ට ඉතින් මේ විදිහට වෙබ් ඩිසයිනින් කරන එකක් තමයි මේකෙදි මේ කියලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට link එක ඇතුළට දාන්න ඔයාගේ අර gig එක. ඉතින් මේ විදිහට ප්‍රොමෝට් කරන්න පුළුවන්. Facebook තියෙනවා නම් Facebook වල link එක දාලා share කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් groups අපි දැකලා තියෙනවා මේ වගේ freelancer වැඩ කරගන්න. ඉතින් ඒ group එකකට දාලා උනත් ඔයාගේ මේ gigs promote කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ තුලින් ඔයාලට විශාල වශයෙන් මුදල් උපය ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් නැවතත් මතක් කරනවා පල්ලෙහා description එකේ link එක දාලා තිනවා. ඒ link එක හරහා ගිහිල්ලා ඔයාලට Fiverr affiliate වලට register වෙන්න පුළුවන්. ඉතින් ඉස්සරහට කතා කරන්නම් මම කොහොමද මේකේ payments methods මොනවද තියෙන්නේ අපි withdrawals ගන්න කොහොමද මේ හැම දෙයක්ම ඉස්සරහට ඔයාත් එක්ක කතා කරීමේ බලාපොරොත්තුවෙන් අදට මම සමුගන්න තමයි හදන්නේ. ඉතින් තාමත් Amila Bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාට ඔයාලට subscribe button එක click කරන්න. ඉතින් Amila Bro YouTube channel එකේ ඔයාලට හැමදාම සල්ලි හොයන විදි ගැන ඔයාලට මේ විදිහ ආරංචි අරගෙන එනවා. ඉතින් ඒක නිසා
Amila Bro YouTube channel එකේ තියෙන වීඩියෝ share කරන්න අමතක කරන්න එපා. ඔයාගේ Facebook channels වල Instagram වල මේ හැමතැනම Twitter වල Amila Bro YouTube channel එකේ දාන වීඩියෝ share කරන්න අමතක කරන්න එපා මට කරන උදව්වක් විදිහට. ඉතින් thank you very much. ඉතින් අද දවසට මම සමු ගන්නම් ඔබට ජයග්‍රාහී සුබම සුබ දවසක්.